ආයුබෝවන් කියලා පිළිගන්නවා ඔයාලා හැමෝම අද සුපුරුදු පරිදිම Mr. Geek YouTube channel එකට. ඉතින් අද වීඩියෝ එකෙන් අපි කතා කරන්න යන්නේ ඩයලොග් සිම් පාවිච්චි කරන ඔයාලට ගොඩක් වාසිදායක වෙන නිවුස් එකක්. ඉතින් අද වීඩියෝ එකෙන් අපි කතා කරනවා ඩයලොග් සිම් පාවිච්චි කරන ඔයාලා හැමෝටම ඩේටා මුදලක් හිමි කරගන්න විදියක් ගැන. ඉතින් මේ වීඩියෝ එක ඇතුලේ අපි කතා වෙන දේවල් හරියටම කරොත් ඔයාටත් පුළුවන් මෙන්න මේ ක්‍රමය අත්හදා බලන්න. ඉතින් අපි මේ විදිහේ වැඩි කතා නැතුව අපි වීඩියෝ එකට යමු. ඉතින් මේ වගේම වීඩියෝ කලිනුත් ගොඩක් කරලා තියෙනවා. ඉතින් ඔයා ඒවා බැලුවේ නැත්නම් ඔයාට පුළුවන් ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන ලින්ක් එක ක්ලික් කරන්න, නැත්නම් චැනල් එකට ගිහිල්ලා බලන්න පුළුවන්. හරි, එහෙනම් මේ මතක් කිරීම ඔක්කොම එක්ක අපි යමු අද වීඩියෝ එකට මේක කරන්නේ කොහොමද කියලා බලන්න. ඉතින් මුලින්ම ඔයාට කරන්න තියෙන්නේ ඔයාගේ ඩයල් පෑඩ් එක නැත්නම් ඔයාගේ කෝල් පෑඩ් එක ඕපන් කරගන්න එක. ඉතින් මම මෙන්න මෙහෙම මුලින්ම මගේ කෝල් පෑඩ් එක ඕපන් කරගන්නවා. ඉතින් ඕපන් කරගත්තට පස්සේ ඔයාට පුළුවන් මෙන්න මෙතන හැෂ් හයසිය හැත්ත අටයි හැෂ් ඩයල් කරන්න. මෙන්න මේ විදියට හැෂ් හයසිය හැත්ත අටයි හැෂ් ඩයල් කරලා ඔයාට පුළුවන් ඔයාගේ ඩයලොග් සිම් එකෙන් කෝල් එකක් ගන්න. ඉතින් මම මේ විදියට කෝල් එක ගත්තට පස්සේ ඔයාට මේ විදියට ප්‍රොසෙස් වෙනවා බලා ගන්න පුළුවන් වේවි. ඉතින් මෙන්න මේ විදියට ටික වෙලා ප්‍රොසෙස් වෙලා අපිට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මේ ඉන්ටර්ෆේස් එක ඇතුලේ අපිට එක එක දේවල් ටිකක් බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මේකෙදි අපි දෙන්න ඕන අංක තුන යටතේ තියෙනවා මොබයිල් ඩේටා ප්ලෑන්ස් කියලා එකක් ඔයාලට බලා ගන්න පුළුවන් වේවි. ඉතින් ඔයාලට දෙන්න තියෙන අංක 3 මම මෙන්න මේ විදියට නම්බර් 3 දීලා ඔයාලට පේනවා සෙන්ඩ් කියලා බටන් එකක් තියෙනවා. මේ විදියට සෙන්ඩ් කරගන්නවා. සෙන්ඩ් කරගත්තට පස්සේ අපිට එනවා අලුත්ම මෙන්න මේ විදිහේ ඉන්ටර්ෆේස් එකක්. ඉතින් මෙතනත් අපිට ගොඩක් ප්ලෑන් වර්ග තමයි භාවිතා කර බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මෙතන තුන්වෙනියට බලා ගන්න පුළුවන් වෙනවා ඩේටා ප්ලෑන්ස් කියලා එකක්. ඉතින් අපිට පුළුවන් මෙන්න මේ විදිහට අංක 3 දීලා මේක සෙන්ඩ් කරගන්න. සෙන්ඩ් කරගත්තට පස්සේ අපිට මෙතන ඩේටා ප්ලෑන් ගොඩාක් බලා ගන්න පුළුවන්. ඉතින් එක එක ප්ලෑන් ගොඩක් තියෙනවා. ඉතින් ඔයාලට කැමති ප්ලෑන් එකක් මෙතන තෝරගන්න පුළුවන්. හැබැයි අපි අද කතා කරන ප්ලෑන් එක තියෙන්නේ නම්බර් 12 වල. ඒ කියන්නේ අංක 12. හැබැයි මෙතන අපිට පෙන්වන්නේ අංක 5ක් යනකම් විතරයි. ඔයාලට පුළුවන් 92 ක්ලික් කරලා නෙක්ස්ට් පේජ් වලට ගිහිල්ලා ඒ පැකේජ් එක තෝරගන්න. නමුත් ඒකට තව වෙලාවක් යන නිසා වීඩියෝ එක තව දික් වෙන නිසා මං කෙලින්ම නම්බර් 12 දෙනවා. ඒ කියන්නේ නම්බර් 12 අංක 12 මෙන්න මේ විදිහට දෙනවා. ඉතින් මම මෙන්න මේ විදිහට අංක 12 දීලා මේක සෙන්ඩ් කරගන්නවා. සෙන්ඩ් කරගත්තට පස්සේ අපිට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් එනවා. අපි අද කතා කරන මේ වීඩියෝ එකට අදාළ පැකේජ් එක අපිට දැන් බලා ගන්න පුළුවන්. ඉතින් මෙතන ඔයාලට පැහැදිලිව බලා ගන්න පුළුවන් වෙනවා GB 15ක ඩේටා හම්බෙනවා කියලා අපිට බලා ගන්න පුළුවන් වෙනවා. වගේම මෙන්න මේ හම්බෙන GB 15 අපිට දවස් 30ක් යනකම් යූස් කරන්න පුළුවන්. ඒ කියන්නේ මේක මාසයක් යනකම් වැලිඩ් එක තියෙනවා. ඒ වගේම මේක ඇප් වලට සීමා වෙන්නේ නැහැ. ඕනෑම ඇප් එකක් පාවිච්චි කරන්න පුළුවන්. ඕනෑම වෙබ් එකකට ඔයාට මේ ඩේටා ප්‍රමාණය පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම මේක anytime data විදියට හම්බෙන නිසා පැය 24න් ඕනෑම වෙලාවක ඔයාට මේක භාවිතා කිරීමේ හැකියාව තියෙනවා. හරි, එහෙනම් වීඩියෝ එක මෙතනින් ඉවර කරනවා. වීඩියෝ එක තව දික් වෙන නිසා වීඩියෝ එක බලපු හැමෝටම පුළුවන් වීඩියෝ එකට ලයික් කරන්න, කමෙන්ට් කරන්න සහ චැනල් එකට අලුත් කෙනෙක් ඉන්නවා නම් සබ්ස්ක්‍රයිබ් කරලා එකතු වෙන්න. හරි, එහෙනම් ගිහින් එන්නම්. ඊළඟ වීඩියෝ එකකින් නැවත හම්බෙන තුරු පරිස්සමෙන් ඉන්න. සුබම සුබ දවසක්.